ලොක්කුස්ලාන තරගාවලිය ආරම්භයේ තිබුණු උණුසුම ටිකක් අඩු කරන්න මේ වෙද්දී එංගලන්තයේ තියෙන සීතල වැසි සහිත කාලගුණ තත්ත්වයට හැකි වෙලා තියෙනවා. ලොක්කුස්ලාන ඉතිහාසයේ වැඩිම තරග ගානක් වැස්සට හේදුණු ලොක්කුස්ලානය මේ තරගාවලිය වීමෙන් ඒක තහවුරු වෙලා ඉවරයි. කොහොමරි මේ තත්ත්වයට වැඩිම බැනුම් අහන්නේ තරගාවලිය සංවිධානය කරන අන්තර්ජාතික ක්‍රිකට් ආයතනය. වැහි වැටේ කියලා මුලින් කියලා තිබුණා නම් ඇයි මේ කාලෙට තරගාවලිය දැම්මේ? අතිරේක දින දැම්මේ නැත්තේ ඇයි? ඔය වගේ චෝදනා ගොඩක් ICC එල්ල වෙලා තියෙනවා. මේ චෝදනාවල ප්‍රධාන වගඋත්තර කරුවෙක් විදියට ඉන්න ICC ප්‍රධාන විධායක ඩේවිඩ් රිචඩ්සන් කියලා තිබුණේ අතිරේක දින දාන එක ප්‍රායෝගිකව කරන්න අමාරු වැඩක් කියලා. මේ පාර ලොක්කුස්ලාන ක්‍රිකට් තරගාවලියේ මූලික වටේ තරඟවලට අතිරේක දින නැත්තේ ඇයි කියලා ගොඩක් ප්‍රේක්ෂකයන් අහන දෙයක්. හැබැයි මේක වෙන අවුරුදුවල තියෙන ලොක්කුස්ලාන ක්‍රිකට් තරගාවලිය වගේ නෙමෙයි. මේ පාර තරගාවලියේ ආකෘතිය ටිකක් වෙනස්. ඒ නිසා මේක දීර්ඝ ක්‍රිකට් තරගාවලියක් වෙලා තියෙන්නේ. මම හිතන්නේ නැහැ තරඟ සංවිධායකින්ට ඔය අනික් අය කියනවා වගේ ලෙහෙසියෙන් අතිරේක තරඟ දිනයක් වෙන් කරන්න පුළුවන් කියලා. මොකද ඒක ටිකක් වියදම වැඩි වැඩක් වගේම ක්‍රීඩකින්ටත් ටිකක් අමාරු වෙන්න පුළුවන් වැඩක්. මේ වතාවේ ලොක්කුස්ලානේ නරඹන්න ඉහළ ඉල්ලුමත් එක්ක ප්‍රවේශ පත්‍ර අධික මිලකට අලෙවි වුණා කියලා තමයි ආරංචි. මේ විදිහට ප්‍රවේශ පත්‍ර අරගෙන ලොක්කුස්ලානේ බලන්න බැරි වෙන ප්‍රේක්ෂකයන්ට සුබ ආරංචියකුත් රිචඩ්සන් දීලා තියෙනවා. ක්‍රීඩකින් තරඟ සංවිධායකින් විතරක් නෙමෙයි ප්‍රේක්ෂකින් පවා මේ ගැන ගොඩක් පීඩාවට පත් වෙලා ඉන්නේ. මම හිතන්නේ යම් තරඟයක කාසිය වාසියවත් දාගන්න බැරි වුණොත් ඒ ටිකට් වල සම්පූර්ණ මුදල ICC ඒ ප්‍රේක්ෂකයන්ට නැවතත් ලබා දෙනවා. අතිරේක දින දීලා ඒ දවසටත් වැස්සොත් අමතර මහන්සි වීමෙන් ලැබෙන දෙයක් නැහැ කියලා තමයි ක්‍රිකට් ප්‍රධාන විධායකයා කියන්නේ. අතිරේක දිනයටත් වැස්සොත් තවත් ප්‍රශ්නයක්. එහෙම කළොත් අපිට එක තරඟයක්වත් හරියට සංවිධානය කරගන්න බැරි වෙයි. අනිත් කාරණාව තමයි අපිට මේ දැන් සකසලා තියෙන තරඟ කාලසටහනට අනුව ඇරෙන්න අතිරේක දිනවල තියෙන තරඟ රූපවාහිනිය පෙන්වන්න ගියොත් ඒකත් ලොකු ගැටලුවක් වෙනවා. මොකද රට පුරාම තරඟ පැවැත්වෙන නිසා ඒ විකාශන කටයුතු කරන ආයතන වලට වගේම නිලධාරීන්ටත් මිනිස්සුන්ට තරඟය පෙන්වන්න ඕන පහසුකම් සලසා දෙන්න ගියාමත් යම් යම් ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා. මම හිතන්නේ මෙවර ලොක්කුස්ලාන ක්‍රිකට් තරඟාවලියට නම් අතිරේක දින දාන්න ගියොත් අපි ඔක්කොම අමාරුවේ වැටෙනවා කියලායි. ටිකට් අරගෙන අමාරුවේ වැටෙන ප්‍රේක්ෂකයන්ට සුබ ආරංචියක් දුන්නත් ඔය විදිහට තමයි වැස්ස ගැන ICC ප්‍රධාන විධායකයා කියන්නේ. මේ කියන කතාව සාධාරණද? අවුරුදු 4කට වතාවක් තියෙන ලොක්කුස්ලානය ගැන මේ විදිහට හිතන එක හරිද? මේ ගැන ඔයාලට හිතෙන් දේ කමෙන්ට් එකක් විදිහට දාන්න. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.